ඉතින් කොහොමද යාළුවනේ ඔයාලට? ඔන්න අද පුංචි පැකේජ් එකක් ගෙනාවා කැලතියා වලට ආදරේ ඔයාලට. මෙන්න මෙයත් ඉන්නවා ඒ කැලතියා එකට. ඒ එක්කම මෙන්න මේ ලස්සන කැලතියා වර්ගයත් මේ පුංචි පැකේජ් එකට එකතු වෙනවා යාළුවනේ. ඒ එක්කම මෙන්න මේ කැලතියා වර්ගයත් මෙයාගේ තනි පැලයක් නෙමෙයි, මෙයා නම් පුංචි පැල දෙකක් මෙයාගේ අතර තියෙනවා. ඒ එක්කම මේ රෝස පාට කැලතියා එකත් මේ පුංචි පැකේජ් එකට එකතු වෙනවා යාළුවනේ. එයත් තනි පැලයක් නෙමෙයි. එයාගෙත් මෙතන පැල තුනක් තියෙනවා. ඒ පැල තුනත් එක්කම එයත් පුංචි බුෂ් එකක් ඒ කැලතියා එකත් මේ පුංචි පැකේජ් එකට එකතු වෙනවා. එතකොට කැලතියා වර්ගය හතරත් එක්කම මේ කැලතියා එක එකතු වෙනවා. මෙයා ගොඩාක් ලස්සන එක්කෙනෙක්. ඒ වගේම මෙයා පුංචි එක්කෙනෙක්. මෙයාගේ සයිස් එක කියනවා නම් යාළුවනේ අඟල් 3ක් 3.5ක් 4ක් වගේ වෙන්න පොඩි පැලයක් තමයි මෙයා තියෙන්නේ මෙතන. එයත් මේ පැකේජ් එකට එකතු වෙනවා. මං ඔයාලට කූරියර් කරනකොට මෙයාව මේ පැකට් එක පිටින්ම තමා කූරියර් කරන්නේ මේ පුංචි පැලයක් නිසා. ඉතින් මේ පැල එකතුව ඔයාලට කරගන්න පුළුවන් රුපියල් 1000යි වෙන්නේ එක් අයෙකුට පැල පහක් තියෙනවා යාළුවනේ. කැමති නම් මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. ඒ WhatsApp message එකක් දාලා ඔයාට මේ පැල ටික ඔයාගේ කරගන්න පුළුවන්. මේ පැල පැකේජ් එකම රුපියල් 1000යි වෙන්නේ. එහෙනම් ගිහින් එන්නම් යාළුවනේ.